සුබ දවසක් යාළුවනේ. ඕගොල්ලෝ මේක එකතු වෙලා ඉන්නේ කැට් කොම්බා YouTube වීඩියෝ channel එකත් එක්ක. අදත් මම ඔයගලන්ට අලුත් දෙයක් ගැන විස්තරයක් අරන් ආවා. මේක මම අර වෙන්දර ගේනා වගේ ක්‍රිප්ටෝකරන්සි සම්බන්ධයෙන් එකක් නෙමෙයි. ඕගොල්ලෝ ගොඩ දෙනෙක් මම දන්නවා YouTube channel පවත්වාගෙන යනවා. ඉතින් ඒ channel පවත්වාගෙන යාමේදී මේ 2018 මේ Google Chrome Google සමාගම YouTube වලට අලුතෙන් නීති වගේක් පනවලා තියෙනවා. ඒ කියන්නේ නීති නෙමෙයි ඒවා ඒ අවශ්‍යතාවයන් සපුරන්න ඕනේ අපිට මේකේ මොනටයිසේෂන් ඇක්ටිව් කරගන්න. ඉතින් ඒ කියන්නේ ඇත්තම වශයෙන්ම කිව්වොත් ඒ කියන්නේ view hours 4000කුත් සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000කුත් වගේ ප්‍රමාණයක් අපි මෙතනදී ඇචීව් කරන්න ඕනේ අවුරුද්දක් ඇතුළත. ඉතින් ඔයගොල්ලන්ට දැන් මගේ channel එකේ තමයි මේ තියෙන්නේ. මගේ channel එක ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන මේ 151ක් තියෙනවා. ඉතින් මේක මම ඊයේ දවසේ වෙනකොට 132ක් තමයි තිබ්බේ. දැන් මේක 151කට වැඩි වෙලා තියෙනවා. ඉතින් මේක මම කරගත්තේ මෙහෙමයි. මම ගොඩක් ක්‍රම ගැන මම හොයලා බැලුවා. ඒ ක්‍රමවලදී මම ඒව අත්හදා බැලුවා. ගොඩක් වෙලාවට ඒව එච්චරම ලොකුවට සාර්ථක වුණේ නැහැ. ඒ වුණාට මට ඊයේ තව එකක් හම්බ වුණා. සයිට් එකක්. ඒ සයිට් එක හරහා අපිට පුළුවන් මේ සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි කරගන්න. ඉතින් මේක හරිම ලේසි ක්‍රමයක්. ඉතින් මම හිතුවා ඔයගලන්ටත් මේ ගැන කියලා දෙන්න ඕනේ කියලා. ඒක නිසා මම ඔයගලන්ට මේ වීඩියෝ එක අරන් එන්නේ. මේ වීඩියෝ එකේදී මම ගොඩක් බලාපොරොත්තු වෙනවා මේක කොටස් දෙකකට ඔයගලන්ට ඉදිරිපත් කරන්න. ඒක නිසා මේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ අග ඉඳලා මුල ඉඳලා අගටම සම්පූර්ණයෙන්ම බලන්න. මොකද මේකේ චුට්ටක් හරි වැරදුනොත් එහෙම මේකේ ආයි තව account එකක් create කරගන්න බෑ. මොකද මේක domain එකකින් එක user කෙනෙක් විතරයි පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක නිසා මම මේ කරන විදිහ ඒ විදිහට බලාගෙන කරන්න වරද්ද ගන්න එපා. එමුණොත් අලුතෙන් ඔයගලන්ට අලුත් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් කරා තමයි ඔයගලන්ට අලුතෙන් එකක් ක්‍රියේට් කරගන්න වෙන්නේ. ඉතින් ඒක නිසා මම දැන් ඔයගලන්ට කියලා දෙන්නම් මේක ඉස්සල්ලාම පළවෙනි කොටස හැටියට මේකේ කොහොමද account එකක් හදාගන්නේ සහ මේකේ කොහොමද අපි මේකේ වැඩ කරන්න ඒකේ මූලික අඩිතාලම දාගන්න කියන එක. ඒ කියන්නේ මේකෙදි තව මම විස්තර කරන්න මේ පළවෙනි කොටස නම් ටිකක් කතාව තමයි තියෙන්නේ. ඉතින් ඒ උනාට මේක අහගෙන ඉන්න. මේකෙදි කරන්නේ තමන් ඉස්සරම channel එක මේ site එක මොකක්ද කියලා ඔයගොල්ලන්ට මම කියන්නම්. මේ තියෙන්නේ මෙතන මේකේ නම තමයි Likenation කියලා මේ තමයි මේ site එකේ නම. Likenation කියන site එකේ ඔයගොල්ලන්ට ලැබෙනවා මේ free YouTube subscribersලා ඊට පස්සේ YouTube views ලැබෙනවා ඊළඟට YouTube likes ලැබෙනවා. ඉතින් මේ ඊට අමතරව මෙතන තියෙන Facebook fan page likes හම්බෙනවා. ඊළඟට Twitter followers and tweets හම්බෙනවා. Instagram followers photo likes ඊළඟට SoundCloud followers Google plus website traffic කියන්නේ මේ මෙන්න මේවා අපිට පුළුවන් මෙන්න මේවට likes ලබා ගන්න අපිට පුළුවන්. ඉතින් මේ YouTube විතර නෙමෙයි ඔයගොල්ලෝ channel එකක් කරනවා නම් මොනවාද Facebook page එකක් හරි නැත්නම් ඔයගොල්ලන්ට Instagram හරි Twitter හරි මොන හරි දෙයක් තියෙනවා නම් මෙන්න මේක හරහා ඔයගොල්ලන්ට පුළුවන්. ඉතින් මේකෙදි ගොඩාක් මේකේ ප්‍රධාන දේ වෙන්නේ අපිට මේකේ points ලබා ගන්න ඕනේ. මේ points ලබා ගැනීම හරිම ලේසි. දැන් අපි වගේම මේ site එකේ තව register වෙච්ච කට්ටිය ඉන්නවා. ඒගොල්ලන් කරන්නේත් අපි වගේම මේ ඒගොල්ලන්ගේ තියෙන channel එකක් හරි YouTube page එකක් හරි මේ Facebook page එකක් හරි ඒගොල්ලෝ කරන්නේ මේකේ post කරනවා. ඒ post කරනවා කියන්නේ මේකේ දානවා application එකක්. ඒ දැම්මහම ඒගොල්ලන් ඒකට පොඩි points ගාණක් ගෙවනවා. ඒ points ගාණ ලබාගෙන අපි ඒගොල්ලන්ට subscribe කරන එක හරි නැත්නම් like එකක් දාන එක හරි තමයි අපි කරන්නේ මෙතනදී. ඉතින් අපි ඒ ගන්න points ටික එකහව කරගෙන අපි කරන්නේ අපේ channel එකේ තියෙන මොන හරි අපේ channel එකක් හරි නැත්නම් page එකක් හරි අපි කරනවා අපිත් ඒක publish කරලා ඒකේ likes ලබා ගන්න එක තමයි කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනද මම 132 ඉඳලා 151 වෙනකම් මේ වෙනකොට ඊයේ දවසේ ඉඳලා අද වෙනකම් 151ක් වෙනකම් මට subscribers ලැබිලා තියෙනවා. ඊටාම සාර්ථක ක්‍රමයක් කියලා මම හිතනවා. මේකෙදි සමහර වෙලාවට subscribe කරපු අය unsubscribe කරන වෙලාවුත් තියෙනවා. ඒ වුණාට ගොඩක් වෙලාවට මේක subscribe කරාට පස්සේ ඒක අයගොල්ලන් මේ අයින් කරන්නේ නැහැ. ඉතින් අපිට මේකෙන් පුළුවන් අපිට මේ subscribersලා 1000යි views 4000යි ලබා ගන්න.
ඉතින් මම මේකේ ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙන්න හැටි දැන් කියන්නම්. රෙජිස්ටර් වෙන්න මෙන්න මෙතන තියෙනවා මේ බටන් එකක්. මෙන්න මේක ක්ලික් කරන්න. මම මේ සයිට් එකේ link එකක් දාන්නම් මේ වීඩියෝ එකේ description එකේ. ඒ හරහා ඔයගොල්ලෝ log වෙන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේකේ මේ link එකට එන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ෆෝම් එකක් තමයි ඔයගොල්ලන්ට එන්නේ. මෙතන මම හොඳට කනාවෙන් බලා ගන්න යූසර් නේම් එකක් දාන්න ඕනේ. යූසර් නේම් එකක් දානකොට මම නම් කරේ මේ මං කැට් කොම්බා කියලා තමයි මගේ channel එකේ නම තියෙන්නේ. මං කැට් කොම්බා කියලාම නම දැම්මා. ඊට පස්සේ මෙතන email address එකක් දෙන්න ඕනේ. වැඩ කරන email address එකක් දෙන්න. ඔයගොල්ලෝ password එක හොඳටම දාන්න. ඊට පස්සේ email එක ආයි repeat කරන්න. ඊළඟ password එකක් දෙන්න. ඊළඟ password එකත් ආයි repeat කරන්න. ඊළඟට gender කියන එක ඔයගොල්ලෝ ස්ත්‍රී පුරුෂ භාවය මේකේ සඳහන් කරන්න ඕනේ. ඊට පස්සේ මේ country කියන එක නම් active නෑ. country කියන ශ්‍රී ලංකා කියන එක දැන් මෙතනම තියෙනවා. අපිට ඒක වෙනස් කරන්න බෑ. ඊට පස්සේ මෙතන මේ I am not a robot කියන මේ captcha එක fill කරන්න. fill කරලා ඉවරලා register button එක ඔබන්න. රෙජිස්ටර් බටන් එකේ බුවාට පස්සේ ඔයගොල්ලන්ට ඊමේල් එකක් එනවා. ඔය මේ උඩ දුන්න ඊමේල් ඇඩ්‍රස් එකට ඊමේල් එකක් එනවා. ඊමේල් එක කන්ෆර්ම් කරන්න. ඊට පස්සේ කන්ෆර්ම් කරන එතන ලින්ක් එකක් තියෙනවා. ලින්ක් එක ක්ලික් කරාම අලුත් පේජ් එකක් ඕපන් වෙලා ඔයගොල්ලන්ව ලොගින් එකකට ගෙනියනවා. ඒ ලොගින් එකට ගෙනිච්චාම මෙන්න මේ වගේ යූසර් නේම් එක දාන්න. යූසර් නේම් එක ඊමේල් ඇඩ්‍රස් එක නෙමෙයි දෙන්නේ. දුන්න යූසර් නේම් එක. ඊට පස්සේ පාස්වර්ඩ් එක දාලා ඉවරලා ලොගින් කියලා මෙහෙම ක්ලික් කරන්න. දැන් මම මගේ පේජ් එකට ඔයගොල්ලන්ව අරන් ගිහලා පෙන්නන්නම් මේක කොහොමද වෙන්නේ කියලා. මෙතනදී ඉස්සල්ලාම මුළු පොයින්ට්ස් ලබා ගැනීම තමයි ඉස්සල්ලා කරන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයගොල්ලන් අදාළ ඔයගොල්ලන්ගේ channel එක හරි නැත්නම් ඔයගොල්ලන්ගේ Facebook page, Twitter හරි Instagram හරි ඒ අදාළ ඔයගොල්ලන්ගේ site එක හරි page එක හරි ඒකේ publish කරන එක කරන්නේ. ඉතින් මෙතනදී දැන් මේ page එකට තමයි මේ තියෙන්නේ මගේ මේ Likenation එන page එක. මෙන්න මේක ඔයගලන්ට ඉහිලෙම පේනවා daily bonus add money by VP affiliate ඊළඟ මගේ username එක. ඊළඟට තියෙනවා මෙතන add page my pages කියලා. මෙතන ඊළඟට තියෙනවා ඒක මේ දෙක උඩ දෙක මේ add page එකයි my pages කියන එක කියලා දෙන්නම්. ඊට ඉස්සෙල්ලා මේක පළවෙනි කොටසේදී මේ point මම කියලා දෙන්න accounts වල මේ points කියන එක මට දැන් මෙතන ඊයේ දවසේ අද වෙනකම් මම points 885ක් අගෙන තියෙනවා. මෙතන points ලැබෙන හැටි මම කියලා දෙන්නම්. money කියන එකේ මේ $0 තියෙන්නේ. ඒ කියන්නේ මේ points අපට පුළුවන් cash බවට පත් කරගන්න. ඒ කියන්නේ අපිට මේ points 7000ක් මේක 7000 කියන එක මට හරියට තාම ෂුවර් නෑ. මොකද මම මේක චෙක් කරලා බැලුවේ නෑ. 7000ක් තමයි මට කියන්නේ මට මම දැනගත්ත හැටියට තිබ්බේ 7000ක් අපිට කන්වර්ට් කරගන්න පුළුවන් $1 එකක් හැටියට. ඉතින් ඊට පස්සේ මෙතන membership එක normal කියලා දාලා තියෙනවා. ඊළඟට තියෙන free points. මෙන්න මෙතන free points මෙන්න Facebook fan page likes මෙන්න එතන තියෙන මෙන්න විෂණ වලින් තමයි අපිට පුළුවන් මේ points ලබා ගන්න. points ලබා ගැනීමෙන් තව අමතරව දෙයක් තියෙනවා. මෙතන free 300 points අපිට ලැබෙනවා. අපිට මේකේ තියෙන referral link එක මේ social media වල දාලා ඉවරලා ඒ හරහා කට්ටිය මේක login වෙනවා. අපිට free 300 points හම් වෙනවා ඒක login එකකට. ඊට අමතරව free 2500 points හම්බෙනවා. ඒ කියන්නේ මේගොල්ලන්ගේ මේ page එකක් තියෙනවා. page එකට like එකක් දැම්මට පස්සේ subscribe කරාට පස්සේ අපිට මේකේ points 2500ක් හම්බෙනවා. ඊට පස්සේ sorry මෙතන තියෙන එකේ like හම් 300ක් හම්බෙන්නේ. මෙතන තියෙන එකේදී YouTube එකේ අපි මෙතන වීඩියෝ එකක් කරලා මේක post කරොත් එහෙම අපිට මෙතනින් හම්බෙනවා මේ 2500 points. ඊළඟට low on points කියන්නේ මෙතන points අඩු නම් අපි ගාව අපිට පුළුවන් points මෙතනින් මිලදී ගන්න මේ buy points කියන එකට ගිහිල්ලා. ඊළඟට become VIP කියන එකේ මෙතන අපි VIP වෙන්න නම් අවශ්‍ය නැහැ. අපිට මෙතන තියෙන coins ටික මේ points අරගෙන මෙතනින් මේ subscribers ලබා ගැනීම අපේ බලාපොරොත්තු. ඒක නිසා අපි ඒකෙන් ඒ ටික අරගෙන නතර වෙමු. ඉතින් දැන් මෙතනදී මම කරන හැටි කියලා දෙන්නම්. දැන් මේකේ මම මේ page එකට මෙහෙම මම මේ Facebook fan page එක අරගෙන මම කියලා දෙන්නම්. එතකොට අනිත් ඒවාත් ඒ විදිහම තමයි කරන්නේ. Facebook fan page එකට මෙන්න මේව ක්ලික් කරාම මෙතනට page එකක් එනවා. මේ තියෙන්නේ earn points via Facebook page likes. දැන් මෙතනදී ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මේ points 9 ගානේ අපිට ලබා ගන්න පුළුවන් මේ හැම එකකටම. මේ like කියන එක ක්ලික් කරාම මේ එකක් ගන්න like කියන එක ක්ලික් කරන්න ඕනේ. like කියන එක ක්ලික් කරාම
ඊට පස්සේ පොඩි page එකක් මෙතන open වෙනවා. ඒ page එකේ අපි කරන්න ඕනේ page එක ගිහිල්ලා like කියන බටන් එකක් තියෙනවා. like කියන බටන් එක click කරලා ඊට පස්සේ මේ page එක close කරන්න ඕනේ. close කරාම තමයි මෙතන මේ points 9 අපිට මෙන්න මෙතනට add වෙන්නේ. දැන් මම ඔයගොල්ලන්ට මේක නම් මේ මගේ mobile phone එකකින් කරන්න පුළුවන්. මට මේ කැමරා මේක කරන්න බෑ. මගේ computer speed අඩි. ඒක නිසා මම ඔයගොල්ලන්ට මේ mobile එකේ display එක මෙතනට අරගෙන මම ඒහා පෙන්නන්නම් කොහොමද මේකේ Facebook likes ලබා ගන්න කියලා. දැන් මගේ Facebook fan page එකට ආවා මම මේ Facebook fan page එකට ආවා. ඒ තියෙන මගේ mobile display එක. මෙන්න මෙතන මම මේ like කියන බටන් එක උඩ මම ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ page එකට දැන් ඇවිල්ලා තියෙනවා. මෙතන තියෙනවා මේ like කියන මෙන්න මේක. මෙන්න මෙතන මම like කියන එක මෙන්න මේව ටික් එක දානවා. එතකොට මෙන්න මෙතන මම මේකත් එක්ක අප්ඩේට් නැහැ. ඒක නිසා තමයි මේක මෙහෙම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම මේක අප්ඩේට් කරලා ගන්නම්. හරි. මෙන්න ආවා අප්ඩේට් වෙච්ච එක. දැන් මෙතනදී මම මේ like කියන ක්ලික් කරනවා. ක්ලික් කරාම මෙන්න like බටන් එක මම මෙතන ටික් කරා. ඊට පස්සේ මෙතන මගේ මේක දැන් මේ දෙකකින් යූස් කරන හින්දා තමයි මේක මේ විදිහට පෙන්වන්නේ. මේක දැනට ඒගොල්ලන්ට ඉන්ෆෝම් කරන්න වෙනවා මේක මිස්යූස් කරන්නේ උමනාවෙන් නෙමෙයි කියන එක. හරි මම page එකෙන් අයින් වෙලා මෙතනින් අයින් වෙලා මම මෙතනට එන්න. දැන් අපි බලමු එතන කොහොමද කරන්න කියලා. එතනදී මාව ඉක්මනට අතන ක්ලික් කරපු හින්දා මාව එතනදී බ්ලොක් කරා. ඊට පස්සේ මම ටික වෙලාවක් හිටියා. ඉඳලා දැන් මේ මම මෙතන Twitter like page එකට Twitter like page එකේදී මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. මෙතන මේ follow කියන එක මෙන්න මේ follow කියන එක මෙතන ක්ලික් කරන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන දෙවෙනි page එක open වුණා. ඊළඟට මෙතන මේ follow කියන එක following වුණා. ඊට පස්සේ මෙතන මේ page එක close කරන්න. close කරාම මෙන්න මෙතන එනවා success 1 point added කියලා. මේක කරද්දී එච්චර ස්පීඩ් කරන්න එපා. ස්පීඩ් කරන්න ගියොත් එහෙම මේගොල්ලෝ මෙතන બ્લોක් කරනවා. ඒක තමයි මටත් ඉස්සෙල්ලා උනේ. ඒක නිසා ස්පීඩ් කරන්න එපා. හිමින් කරන්න හදිස්සි වෙන්නේ නැතුව. මම දෙවෙනි එක අන්න ෆලෝ දාන්න යන්නේ. මේක කරන්න නම් අපිට මේ දැන් මේ Twitter account එකක් අපිට මෙතන තියෙන්න ඕනේ මේ follow කියන එක කරන්න මේ Twitter එකේ නම්. ඊට පස්සේ Instagram එක නම් Instagram account එකක් තියෙන්න ඕනේ. ඊට අමතරව Facebook නම් Facebook account එකක් තියෙන්න ඕනේ. එහෙම නැතුව මේක කරන්න බෑ. මම මෙතන මේ page එක close කරනවා. දෙවෙනි page එක. මෙන්න මේ විදිහට තමයි අනිත් ඒවාත් කරන්නේ. මම දැන් එකක් ගානේ කරන්න යන්නේ නැහැ. දැන් මට ඔයගලන්ට පෙන්වන්න තමයි මට ඕන කරේ. දැන් මෙතන මේ point එකයි ආවේ. දැන් මෙතන තියෙන්නේ 9ක් යන ඒවා ඉවර වෙලා ඉඳන් තමයි මේ point එකට ආවේ. ඉතින් මේ එකක් ගානේ කරලා ඉවර කරන්න එකක් හරි කමන්නේ අපිට හම්බ වෙනවනම්. අනිත් එක තමයි මම ඔයගලන්ට පෙන්වන්න ඕනේ මෙතන ඉස්සෙල්ලාම ඔයගලන්ට වීඩියෝ එක පටන් ගද්දි පෙන්වන්න ඕනේ මෙතන තිබ්බේ subscribersලා 151යි. දැන් මෙතන 153ක් වෙලා තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති මේ පොඩි කාලය අතරතුර subscribersලා දෙන්නෙක් මෙතනට add වෙලා තියෙනවා.
ඉතින් ඒකෙන්ම ඔයගලන්ට තේරෙනවා මේ සයිට් එක ගොඩක් හොඳයි කියන එක. මේක බෑන් කරගන්න නැතුව ඔයගොල්ලෝ පරිස්සමෙන් මේ සයිට් එකේ වැඩ කරන්න. එහෙම වුණොත් අපිට මේකේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 18 ඉතාමත් ලේසියෙන් යන්න පුළුවන්. අ, ඉතින් මට මේ ටික තමයි ඔයගලන්ට දැනට මේ කොටසින් ඔයගලන්ට කියලා දෙන්න ඕනේ. අනිත් එක තමයි ඔයගොල්ලෝ මතක තියාගන්න මෙතන පොයින්ට්ස් ඔයගොල්ලෝ ගාව නැතුව ඔයගලන්ට මේ පේජ් එකකට මෙතනට ගිහිල්ලා ඔයගලන්ට එකක් ඇඩ් කරන්න බෑ. ඒක ඇඩ් කරන්නත් මම ඔයගලන්ට කියලා දෙන්නම්. ඒක වරද්ද ගන්න එපා කොහොමද කරන්න කියන එක. මෙතන තියෙන ඒවා ඔයගොල්ලෝ මේ තියෙන accounts ඔයගලන්ට තියෙන්න ඕනේ මේ වගේ මෙන්න මේවා පාවිච්චි කරලා මේවා කරන්න. මොකද ඔයගලන්ගේ account එක හරහා ගිහලා තමයි මේක open වෙන්නේ. ඊට පස්සේ එන page එක close කරාම තමයි ඔයගලන්ට points හම්බෙන්නේ. ඉතින් මම දැනට මේ page එක මෙන්න මේ ටිකෙන් මම දැනට නතර වෙන්නම්. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී මම ඔයගලන්ට පෙන්නන්නම් අපි ගාව තියෙන points භාවිතා කරලා කොහොමද අපි subscribersලා ලබා ගන්න කියලා. ඉතින් එහෙමනම් මම දැනට මේ වීඩියෝ එකෙන් නතර වෙනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක ඔයගලන්ට ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් මට මේ page එක මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒට අමතරව මේක අනිත් අයටත් දැනගන්න ඔයගොල්ලෝ share කරන්න. එතකොට ඔයගොල්ලන්ට වගේම අනිත් අයටත් ඒක උදව්වක් වෙයි. මේක මොකද හොඳ site එකක් ඉඳලා. ඊට අමතරව comments වලින් මොන හරි තියෙන දෙයක් අහන්න. අනිත් එක තමයි මේක බලන කෙනෙක් නම් අලුතෙන් බලන කෙනෙක් නම් මගේ page එකට subscribe කරන්න. එතකොට ඔයගලන්ට අලුත් වීඩියෝස් ඉක්මනින්ම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් එහෙමනම් මම දැනට මේ වීඩියෝ එකෙන් නතර වෙනවා. දෙවෙනි වීඩියෝ එකෙන් ආයි නැවත හමු වෙමු.